කොහොමද ඔයාලට හැමෝම හොඳින් පරිස්සමෙන් ඉන්නව නේද හැමදාම වගේ ස්වභාවික විදිහට ආව ලස්සන කරන මේ දවස්වල හැමෝම හොයන සත්කාරයක් අරගෙන තමයි මම අද ආවේ දැනටමත් ඔයා දන්නවනේ කඩල පිටි ෆේස් පැක් එක ගැන ගොඩාක්ම හොඳ ප්‍රතිඵල ලැබුණු සුපිරිම පැක් එකක් තමයි කඩල පිටි පැක් එක කියන්නේ ඒ වගේම 100%ක්ම හොඳ ප්‍රතිඵල ලැබෙන සුපිරිම පැක් එකක් තමයි අද මම වට කියලා දෙන්න හදන්නේ ඒ තමයි පරිප්පු පැක් එක මේ පරිප්පු පැක් එක සහ පරිප්පු ක්‍රීම් එක හදන හරිම ක්‍රමය මම ඔයාට අද කියලා දෙනවා ඒ වගේම මම පාවිච්චි කරන්නේ කොයි වගේ විදිහටද කියලත් ඔයගලන්ට දැනුවත් කරනවා මේ හැම දෙයක්ම මම කිසිම රහසක් නැතුව තමයි ඔයාට කියලා දෙන්නේ විශේෂයෙන්ම මේ පරිප්පු වලින් හදන සත්කාරවලදී වැදගත් වෙන්නේ ඔයාගේ මූණේ තියෙන කුරුල ඒ වගේම කළු ලප ඉවත් කරන්න උදව් වෙන එක ඉතින් මම දන්නවා බ්ලීචින් කාර් එක ගාලිවර වෙලා ඔයාගේ මූණ ගොඩාක් ඩැමේජ් වෙච්ච කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මම මේ අද කියලා දෙන පරිප්පු ෆේස් පැක් එක සහ පරිප්පු ක්‍රීම් එක ඔයාලට try කරන්න පුළුවන්. තව දෙයක් හරිම ආදරේ මම ඔයාට මතක් කරනවා එස්එල්කේ මීඩියා YouTube එකේ වීඩියෝ බලන්නේ තාමත් subscribe නොකර නම් subscribe කරන්න bell icon එක click කරලා all කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම notification එකකින් ඔයාට එවෙලෙම දැනගන්න පුළුවන්. පරිප්පු පැක් එක සහ පරිප්පු ක්‍රීම් එක හදන්න කලින් ඔයා මෙන්න මේ වැඩේ කරගෙන ඉන්න ඕනේ. ඒ තමයි පරිප්පු මේස හැඳි 3ක විතර ප්‍රමාණයක් අරගෙන පැය 6ක කාලයක් හොඳට වතුරෙන් පෙඟෙන්න දාලා තියන්න ඕනේ. මේ මම ඔයාට පෙන්නන්නේ පැය 6ක කාලයක් හොඳට මේක පෙඟෙන්න දාලාගත්ත පරිප්පු ටික. ඉතින් දැන් බ්ලෙන්ඩ් එකට මේ ටික එකතු කරලා හොඳට thick paste එකක් වෙනකම් බ්ලෙන්ඩ් කරගන්න. බ්ලෙන්ඩ් කරන්න වතුර එකතු කරන්න නැතුව බ්ලෙන්ඩ් කරන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. නැත්තම් වතුර ඉතාමත් පොඩි ප්‍රමාණයක් එකතු කරලා බ්ලෙන්ඩ් කරලා මෙන්න මේ විදිහට වට ගන්න පුළුවන්. දැන් පිරිසිදු භාජනයකට දාගන්න තියෙන්නේ පරිප්පු පේස්ට් එක. මුලින්ම අපි යමු පරිප්පු පැක් එක හදන ක්‍රමය බලන්න. පිරිසිදු භාජනයක් අරගෙන ඒකට බ්ලෙන්ඩ් කරලා හදාගත්ත පරිප්පු පේස්ට් එකෙන් මේස හැඳි දෙකක ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට පස්සේ කඩල පිටි මේස හැඳි එකක් එකතු කරගන්න. සුදු හඳුන් මේස හැඳි භාගයක ප්‍රමාණයක් එකතු කරන්න. කස්තුරි කහ මේස හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්න ඕනේ. ලෝර නැචරල් බියුටි කියා බ්‍රෑන්ඩ් එකේ එන කස්තුරි කහ එක තමයි මම පාවිච්චි කරන්නේ. මකින් ගොඩක් අය අහලා තිබුණා ඔරිජිනල් කස්තුරි කහ ගන්න තැනක් කියන්න කියලා. ඉතින් ලෝර කොස්මෙටික්ස් වල කස්තුරි කහ විතරක් නෙමෙයි තව ගොඩක් හොඳ ඕර්ගනික් ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඔයගලන්ට මිලදී ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ කන්ටැක්ට් නම්බර් එකයි Facebook සහ Instagram page වල ලින්ක්ස් ටිකයි මම මේ වීඩියෝ එකේ description එකේ දෙන්නම්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ පැණි මේස හැන්දක විතර ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් මේක හොඳට මිශ්‍ර කරගන්නයි තියෙන්නේ පරිප්පු පේස්ට් එකේ වතුර ගතිය තියෙන නිසා පැක් එකට ආයේ අපි අමුතුවෙන් වතුර රෝස වතුර එකතු කරන්න ඕනෙ වෙන්නේ නැහැ මේ විදිහට පදමට පැක් එක එනවා ඔයාලට කැමති විදිහකට පැක් එක ගන්නට හරි දියර ගතියට හරි හදාගන්න එක කිසිම ප්‍රශ්නයක් නැහැ දැන් යමු හැමෝම ආසාවෙන් බලන් ඉන්න ගොඩාක් හොඳ ප්‍රතිඵල ලැබෙන පරිප්පු ෆේස් පැක් එක මම මට පාවිච්චි කරන්නේ කොහොමද කියලා බලන්න. හොඳට පිරිසිදු කරගත්ත මූණේ මේ විදිහට ඝනට පැක් එක ඇප්ලයි කරගන්න ඕනේ. පරිප්පු කියන්නේ ස්වභාවිකවම ඔයාගේ සම පැහැපත් කරන, සමේ තියෙන ආසාදන සුව කරන ස්වභාවික බ්ලීචින් කාරකයක්. අපේ සමේ තියෙන අඳුරු ගතිය නැති කරලා සමේ තියෙන පැහැපත් බව රැකගන්න. ඒ වගේම තියෙන ස්කින් ටෝන් එකට වැඩිය තව ස්කින් ටෝන් එකක් දෙකක් වැඩි කරගන්න මේ මම කියලා දෙන පැක් එකේ තියෙන පරිප්පු ගොඩක් උදව් වෙනවා. ඔයාගේ මූණේ කුරුලෑ කළු ලප ඇවිල්ලා සමේ පැහැපත් බව නැති වෙලා නම් තියෙන්නේ. ඒ වගේම අවුවට පිලිසිච්ච සමක් නම් තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේ ෆේස් පැක් එක try කරන්න. පළවෙනි ආලේපන වාරේ මූණේ තියෙන තෙල් ගතිය පාලනය කරලා සමේ පියකරු බව රැක දෙන්න උදව් වෙනවා මේ මම අද කියලා දෙන පරිප්පු ෆේස් පැක් එක. මේ පැක් එක ඔයාට බොඩි පැක් එකක් විදිහටත් වෙන පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා මේ පරිප්පු පැක් එක හදනකොට වැඩිපුර ප්‍රමාණයක් එකතු කරලා මුළු ඇඟටම උනත් පාවිච්චි කරන්න ගොඩක්ම හොඳයි. දැන් විනාඩි 30ක විතර කාලයක්, ඒ කියන්නේ පැය භාගයක කාලයක් ඔයා ඔයාගේ සමට මේක හොඳට හයි වෙනකන් ඒ වගේම වේලෙනකන් තියාගන්න ඕනේ පැක් එක. ඊට පස්සේ
සාමාන්‍යයෙන් අපි කරන්නේ වතුරෙන් පොඟවල ඉවර වෙලා මෙන්න මේ මම කරනවා වගේ රවුම් මතට හිමීට ඇඟිලි තුඩු වලින් ස්ක්‍රබ් කරගන්න. මෙහෙම කරනකොට සමට හොඳට මේ අපේ රුධිර ගමනාගමනය වේගවත් වෙලා ක්‍රමවත් වෙලා එතකොට අර සමට අවශ්‍ය කරන පෝෂණය හොඳට උරා ගන්න උදව් වෙනවා. අන්න ඒ නිසා නිකම්ම සෝදලා ඉවත් කරන්න නැතුව පොඟවල ඉවර වෙලා වතුරෙන් මෙන්න මේ විදිහට හොඳට රවුම් මතට ස්ක්‍රබ් කරලා තමයි ඔයා වොෂ් කරන්න ඕනේ. බලන්න මේක වොෂ් කරාට පස්සේ පළවෙනි පාරම ඔගලන්ට පුදුමාකාර වෙනසක් බලා ගන්න පුළුවන්. සමේ තියෙන අර අපි නිකන් කියන්නේ අපේ සමේ ඇති වෙලා තියෙනවා කියලා කුරුලෑ නිසා නිකන් මූණ ඉදිමිලා ගෙඩි ඇවිල්ලා ඇලර්ජික් වෙලා තියෙන කෙනෙක් මේක ඇප්ලයි කරලා බලන්න මේ හැම දෙෙම අඩු වෙලා තියෙනවට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි තියෙන විශේෂත්වය. ඒ වගේම ගොඩක් ප්‍රශ්නයක් තමයි මේ කළු ලප. ඉතින් මේ කළු ලප ටික ටිකෙන් ටික අඩු කරන්න පුළුවන්. ඒ කියන්නේ නැත්තරම නැති කළා දාන්න පුළුවන්. මේ මම අද කියලා දෙන ෆේස් පැක් එක ඔයා ඉවසීමෙන් හරිම විශ්වාසයෙන් පාවිච්චි කරනවා නම් සාමාන්‍යයෙන් කුරුලෑ තියෙන කෙනෙක් සාමාන්‍ය කෙනෙක්ට මේක පාවිච්චි කරන්න පුළුවන් සතියට දවස් දෙකක කාලයක්. ඔයා හිතන්න අධික සැර තියෙන අධික බ්ලීචින් අඩංගු ක්‍රීම් ගාලා ඔයාගේ මූණ ඩැමේජ් වෙච්ච කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයා සතියට දවස් තුනක් මේ පැක් එක ට්‍රයි කරන්න හිතා ගන්න බැරි තරම් ඉක්මනට සමසුව කරන්න උදව් වෙනවා. ඔන්න ඉතින් දැන් මම හරිම ආදරේ කිසිම රහසක් නැතුව පරිප්පු වලින් හදාගන්න මේ ෆේස් පැක් එක හදන හරිම ක්‍රමය කියලා දුන්නා. ඒ වගේම මම්මට පාවිච්චි කරලා ඔගලන්ට ඒ ගැනත් කියලා දුන්නා. දැන් අපි ඉක්මනින්ම යමු පරිප්පු වලින් ලස්සන වෙන හැමෝම ගොඩක් හොයන පරිප්පු ක්‍රීම් එක හදන්නේ කොහොමද කියලා බලන්න. ඔයාට මම කලින්ම කියලා දුන්නානේ පරිප්පු පෙගෙන්න දාලා බ්ලෙන්ඩ් කරලා පරිප්පු පේස්ට් එක ගන්න විදිහ. ඒ ගත්ත පරිප්පු පේස්ට් එක මෙන්න මේ විදිහට පෙරලා ඉවර වෙලා පරිප්පු යුෂය වෙන් කර ගන්න ඕනේ. පරිප්පු වල කෑලි එන්නේ නැති වෙන පරිප්පු ටික හොඳට මිරිකලා මේ විදිහට යුෂය විතරක් වෙන් කර ගන්න. රෙදි කෑල්ලකට දාලා හරි කමක් නැහැ. පෙරණයක් ආධාරයෙන් හරි කමක් නැහැ. කොහොම හරි වන්න පරිප්පු යුෂය වෙන් කර ගන්නයි ඕනේ. මේ තියෙන්නේ පරිප්පු පේස්ට් එකෙන් වෙන් කරලා ගත්ත පරිප්පු යුෂය. දැන් ක්‍රීම් එක හදන ක්‍රීම් ඩප්පිය අරගෙන ඒකට මේ පරිප්පු යුෂයෙන් මේස හැඳි 4ක විතර ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට පස්සේ කෝමාරිකා ජෙල් මේස හැඳි 3ක් එකතු කරගන්න. කඩෙන් ගන්න කෝමාරිකා ජෙල් එකක් මේකට පාවිච්චි කරන්න නැත්නම් අපිට ක්‍රීමි ගතිය ගන්න බෑ. ඔයාට මේක ක්‍රීමි ගතිය ගන්න ඕනේ නැත්නම් ස්වභාවික කෝමාරිකා පාවිච්චි කරන්න ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම නම් මේක ක්‍රීම් එකක් නිසා ඔන්න කඩෙන් ගන්න ඇලෝ ජෙල් එකක් තමයි පාවිච්චි කරේ. ඊට පස්සේ මේක හොඳට මිශ්‍ර කරගන්නයි තියෙන්නේ. බලන්න හරි තික් විදිහට ලස්සනට මේක ක්‍රීම් එකක් ඇවිල්ලා තියෙනවා. මේක මොයිස්චරයිසර් එකක් විදිහට ඒ වගේම ඩේ ඇන් නයිට් ක්‍රීම් එකක් විදිහටත් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. දවසට දෙපාරක් යූස් කරනවා නම් ඔයාට ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් මම නම් ගොඩක් ආසාවෙන් පාවිච්චි කරන්නේ. ඒ වගේම තව කියන්න ඕනේ මේක මූණට විතරක් නෙමෙයි ඔයාගේ අව පැහැවෙච්ච ප්‍රදේශවලට බෙල්ලට ඉකිලි කිහිලි ඒ වගේම ඇඟිලි පුරුක් වලට උනත් මේ ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. සමේ තෙතමනය රැක ගන්න වගේම සමේ තියෙන අඳුරු බව නැති කරන්න ඒ වගේම සමේ තියෙන ලස්සන පැහැපත් බව වැඩි කරන්න මේ මම කියලා දෙන පරිප්පු ක්‍රීම් එකෙන් පුළුවන්. ඉතින් ඔන්න අද මම ඔයාලට පරිප්පු වලින් ලස්සන වෙන ක්‍රම දෙකක්ම කියලා දුන්නා. ගොඩක් අය මගෙන් ඉල්ලලා තිබ්බ මේ වීඩියෝ එක. ඒ නිසා ගොඩක් හොඳට මේ දේවල් හොයලා බලලා මමත් හොඳ ප්‍රතිඵල අරගෙන ඔයාලට කියලා දුන්නේ ගොඩක් ආදරෙන්. ඉතින් මේ දේවල් ඔයාලත් කරලා බලලා හොඳම ප්‍රතිඵල අරගෙන මටත් කියන්න. මොකද මම මේක ගොඩක් ආසාවෙන් ඔයාලගෙන් බලාපොරොත්තු වෙනානේ. ඉතින් ඒ නිසා ඔයාලා ගන්න ප්‍රතිඵලයක් මට කියන්න. තවත් මේ වගේ ආව ලස්සන කරන වටිනා වීඩියෝවක් අරගෙන ඉදිරියටත් මම එන සූදානම්. හැමදාමත් ආදරයෙන් ලෙංගතුකමින් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි. ගොඩක් ආදරෙයි.